ආයිබෝවන්. ගොඩක් කට්ටිය මගෙන් අහලා තිබ්බා ඩබල් හෝන් එකක් හයි කරගන්නේ කොහොමද කියලා. ඉතින් අද බයික් දෙකම තියෙනවා. ප්‍රයිසඩ් ඩාර් එකයි ටියෝ එකයි දෙකම තියෙනවා. මේ දෙකෙම එකම සිස්ටම් එක තියෙන්නේ. අපි බලමු කොහොමද මේකට හයි කරගන්නේ කියලා. ඇත්තටම කිව්වොත් මේ දෙකටම මම හයි කරලා තියෙන්නේ හෝන් දෙක. මේ බොෂ් බ්‍රෑන්ඩ් එකෙන් තමයි මම හයි කරලා තියෙන්නේ. මේක චයිනීස් බ්‍රෑන්ඩ් එක, ඔරිජිනල් එක නෙමෙයි. මේ normal pulsar horn model එකයි අපි මේකට කියන්නේ ගොළු බෙල්ලා කියලා. ගොළු බෙල්ලම type එකයි දෙකම මම high කරලා තියෙන්නේ. මේකේ දැන් පොඩි repair එකක් කරලා තියෙනවා horn එක වැඩ කරන්නේ නැතුව. අපි බලමු මේක repair කරන ගමන් මම ඔකට diaphragm එක කියලා දෙන්නම් කොහොමද මේක high කරන්නේ. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හරි. ලෙඩේ මොකද කියලා හොයාගත්තා. ලෙඩේ ඇත්තටම වෙලා තියෙන්නේ මේ ස්විච් එක තමයි ප්‍රශ්නේ තියෙන්නේ. හරිය විදිහට බැලුවොත් ස්විච් එකක් අපි රීප්ලේස් කරන්න ඕන. පේනවා කට්ටියට ඔක්සයිඩ් වෙලා තියෙනවා. මේක ඇතුළත් මේක ඇතුලින් බැලුවොත් පේනවා මෙතන ඔක්කොම ඔක්සයිඩ් වෙලා තියෙන්නේ. නමුත් මම කට්ටිය පොඩි ට්‍රික් එකක් කියලා දෙන්නම්. මේක කොහොමද අපි හදාගන්නේ කියලා. මේක අපිට මීට ගලව ගන්න පුළුවන්. මේකෙන් වන්න ගන්න පුළුවන්. පැත්තෙන් කැලි දෙකට ගලව ගන්න පුළුවන්. හරි. ඔය කට්ටියට දැන් පේනවා වෙලා තියෙන දේ. මේ දවස්වල වැස්ස දවස්වල මේ පේනවනේ ඔය කට්ටියට හරියට මේ කනෙක්ටර් එක කනෙක්ට් වෙන්නේ නැහැ. මෙතන මලකට කාලා තියෙනවා. මේකෙත් මෙතන මේවට පේනවා මලකට කාලා තියෙනවා. දැන් අපි මේක හරිනම් අපි ස්විච් එක රීප්ලේස් කරන්න ඕන. නමුත් හින්දා අපි මේකට පොඩි ට්‍රික් එකක් කරන්න හදන්නේ. ඉස්සෙල්ලාම අපි සැනිටයිසර් ටිකක් දාලා කෝකටත් අයිලේ සැනිටයිසර් ටිකක් දාලා සෑන්ඩ් පේපර් කෑල්ලකින් පොඩ්ඩක් මෙතන සුද්ධ කරගන්න ඕන. ගොඩාක් සුද්ධ කරන්න යන්න එපා. ඊට පස්සේ හෝන් එක වදින්නෙම නැති වෙයි. පොඩ්ඩක් මේක සුද්ධ කරගන්න. මේකත් ඒ විදිහටම සෑන්ඩ් පේපර් එක දාලා සැනිටයිසර් ටිකක් දාලා මේක හොඳට මේ මලකට කාලා වගේ තියෙන ඔක්සයිඩ් වෙලා තියෙන කොටස යනකම් පොඩ්ඩක් සුද්ධ කරගන්න. හරි. ඊළඟට ගලවපු එකේ මෙන්න මේවත් කනෙක්ටර් ටිකක් පොඩ්ඩක් සුද්ධ කරගන්න. එතකොට හොඳට වැඩ කරයි. ඒත් එකම ක්ලිප් එකක් මෙතෙන්ට හයි වෙන ක්ලිප් එකක් සුද්ධ කරගන්න. හරි. දැන් මේක අලුත් ස්විච් එක වගේ තියෙනවා. ඊට පස්සේ මේක පොඩ්ඩක් මේ සැනිටයිසර් ටික වේලුණාට පස්සේ WD-40 ටිකක් ගහලා අතල හොඳට වැඩ කරන්න. WD-40 ටිකක් ගහලා මේක හයි කරලා බලමු අපි වැඩේ හරියනවද කියලා. හරි. වැඩේ යන ගමන් තියෙන්නේ අනිත් දේවල් ටික කියලා දෙන්න කලින් ඔකට අනිවාර්යෙන් ප්‍රශ්නයක් එනවා හෝන් එක කොහෙද හයි කරන්න කියලා. එතකොට මොකද වෙන කොහෙටවත් හයි කරන්න බෑ. මේක කවුලින් එකේ වදිනවා. එතකොට ඔයාලට මෙන්න මේ වගේ වෙනවා. බැටරි බ්‍රැකට් එක ඇතුලෙන් තියෙනවනේ මෙන්න මේ විදිහට බැටරි බ්‍රැකට් එක ඇතුලෙන් මේ විදිහට මේ බ්‍රැකට් එක නමලා මේ විදිහට හයි කරගන්න වෙනවා. මේ යන දෙක ටික දෙක ගලවන්න තියෙන බැටරිය ගලවලා
මේ ඇතුළේ තියෙන යන දෙක යන දෙක ගලවගෙන බැටරි පැකට් එක එළියට ගන්න පුළුවන්. අපි බලමු ගලවලා. හරි. මම කට්ටියට සරලව කියලා දෙන්නම් කොහොමද ඩයෆ්‍රෑම් එක එන්නේ කියලා. කොහොමත් අපිට බයික් එකේ කොහොමත් අපිට එකක් ඇවිල්ලා දිනවා වයර් එකක්. ෆෝන් ස්විච් එක හරහා අපිට වයර් එකක් ඇවිල්ලා දිනවා. ඒ වයර් එක අපි දැන් ඩබල් හෝන් දැම්මේ නැත්තම් මේකෙන් එන වයර් දෙක මේකනේ මෙතනින් එන වයර් එකයි මේ වයර් දෙක අපි හෝන් එකට තමයි දෙන්නේ. දැන් එතකොට අපිට ඩබල් හෝන් එකක් දානකොට මේ දෙකෙන් දුන්නා කියලා අපිට සද්දේ හරියට එන්නේ නැහැ. එක්ක ඇහෙන්නම නැති වෙන්න පුළුවන්. සද්ද නැත්තම් එන්නේ නැති වෙන්න පුළුවන්. එතකොට අපි කරන්න ඕන මේ එන වයර් දෙක නෝමල් හෝන් එකට එන වයර් දෙක රිලේ එකක් ආවා. මෙතන රිලේ එක තියෙන්නේ. රිලේ එකේ ස්විච් එක ඔන් වෙන තැනට රිලේ ස්විච් එක ඔන් වෙන එකට මේ වයර් එක ගෙනලා දෙන්න ඕනේ. එතකොට මේකෙන් එන්නේ ධන ස්විච් එක කරා එන ධන වයර් එකත් බැටරි කරා එන ඍණ වයර් එක මේ ආකාරයට රිලේ එකට දෙනවා. එතකොට අපි මේ ස්විච් එක ප්‍රෙස් කරනකොට මෙතන රිලේ එක ඔන් වෙනවා. හරිද? එතකොට මම ඔයාලට වීඩියෝ එකෙන් පෙන්නන්නම්. මෙතන රිලේ එක ඔන් වෙනවා. එතකොට අපි කරන්න ඕන දැන් බැටරින් තව ඩිරෙක්ට් වයර් එකක් අරගෙන මෙතෙන්ට රිලේ එකට දෙන්න ඕනේ. රිලේ එකට දීලා රිලේ එක හරහා ඒ මේන් ලයින් එක හෝන් එකට දෙන්න ඕනේ. හෝන් එකට දෙනකොට හෝන් එන් දෙකට බෙදලා දෙන්න ඕනේ. දෙන්න එකයි මේව රිලේ එකෙන් වයර් දෙක මේ ඉන්නේ ධන රිලේ එක හරහා දෙන්නේ ධන වයර් එකක් දෙනවා. ඊට පස්සේ ඍණ වයර් එකකුත් ඒ වගේම අරගෙන මේ ආකාරයට මෙතෙන්ට එකයි මෙතෙන්ට එකයි දෙනවා. මොකටද පැහැදිලි ඇති කියලා මම හිතනවා. මම පෙන්නන්නම් හරියටම දැන් මම කොහොමද ඒක දීලා තියෙන්නේ කියලා. මේ තියෙන්නේ අපි හෝන් එකට ඩබල් හෝන් එක පාවිච්චි කරනකොට දාන්න ඕන රිලේ එකක්. මේක සාමාන්‍ය රුපියල් 350 400ක් වගේ ගණක් වෙනවා. මේකේ තියෙන පින් 4ක් තියෙනවා. පින් 4ෙන් ඔකට බලා ගන්න පුළුවන්. සමාන්තර පින් දෙකයි වෙනස් විදියට පින් දෙකයි තියෙනවා. මේ සමාන්තර පින් දෙකේ ඔයාලට ලංගල බලපුවම පේනවා මැග්නට් එක ඔන් වෙන්න තමයි මේ පින් දෙක සෙට්ලා තියෙන්නේ. එතකොට අපි ඔරිජිනල් හෝන් එකට එන ස්විච් වයර් එක තියෙනවානේ. බයිකින් හෝන් එකට එන වයර් දෙක මේ ආකාරයට මේ තැන් දෙකට සෙට් කරනවා. සෙට් කරලා අපි හෝන් බටන් එක ප්‍රෙස් කරනකොට බයික් එකේ ඔකටට පේනවා මේ විදිහට රිලේ එක ඔන් වෙනවා. ඔකට පේනවා රිලේ එක මෙතන කනෙක්ටර් ඇතුළේ තිබිලා හරි හෝන් බටන් එක ප්‍රෙස් කරනකොට ලංගලා තියෙනවා. ඊළඟට අපි ගන්නවා මේ විදිහට බැටරි එකකින් මේන් වයර් එක. කෙලින්ම බැටරි එකකින් ගම මේ වයර් එක අරන් තියෙන්නේ. මේක ප්‍රොෆෙෂනල් ගන්න ඕන. මේ පොඩ්ඩක් සේෆ්ටි පිට ගන්න ඕන. මේ වගේ කව එකක් එහෙම දාලා තියෙනවා මම නම්. ඒක දෙනවා අපි මේ තැනකට දෙනවා. එතකොට අපි මේ ස්විච් එක ප්‍රෙස් කරනකොට බැටරි එකකින් එන ලයින් එක රිලේ එක හරහා ස්විච් එකෙන් මේ පින් එකෙන් අවුට් වෙනවා. ඒ කියන්නේ අපි හෝන් බටන් එක ප්‍රෙස් කරනකොට මේන් ලයින් එක මෙතනින් අවුට් වෙනවා. හෝන් එක අතහැරුවාට පස්සේ මේක නැති වෙනවා. තේරුණාද? ඊළඟට මේකෙන් තමයි අපි දෙන්න ඕනේ හෝන් එකට මේන් ලයින් එක බෙදලා යවන්න ඕනේ මේකෙන්. ඔබ බලමු මේක කොහොමද කරන්නේ කියලා. හරි මේ තියෙන්නේ මම පාවිච්චි කරන හෝන් දෙක. මේ හෝන් එකට කරන්ට් එක දෙනකොට මේ වගේ වයරයක් අර අවුට් එකෙන් ගන්නත් මේක එතකොට අවුට් එකෙන් ඇවිල්ලා මේ දෙකට බෙදලා දෙන්න ඕනේ. මම හයි කරලා හෝන් එක හයි කරලා තියෙනින්ද මම ඔයාලට ආයෙ මුලින්ම කියලා දෙන්නේ නැහැ. මම සරල ඩයග්‍රෑම් එක තමයි කියලා දෙන්නේ. එතකොට දැන් අපි මේ රිලේ එකෙන් අවුට් වෙන තැනට මේ වයර් එක දානවා. එතකොට ස්විච් එක ඔන් කරනකොට මේකෙන් දාන කරන්ට් එකක් එළියට එනවා. එතකොට අපි මේකෙන් එකක් දෙනවා මේ හෝන් එකට අනිත් එක දෙනවා අනිත් හෝන් එකට. එතකොට දැන් ඔයාලට පැහැදිලි හෝන් දෙකටම වයර් දෙක ඇවිල්ලා තියෙනවා. ඊළඟට අපි කරන්න ඕන ඍණ කරන්ට් එකකුත් ඕනේ. ඍණ කරන්ට් එකත් අපි මේ විදිහටම බැටරි එකෙන් අරගෙන තිනවා වයර් දෙකක් ඍණ. ඒ වයර් දෙකත් අපි මේ විදිහටම හෝන් එකට සම්බන්ධ කරගන්න ඕන.
දැන් සරලව වැඩේ ඉවරයි. දැන් බලමු හෝන් එක ගහලා කොහොමද හෝන් එක වැඩ කරන්නේ කියලා. හරි නේද? මේ කනෙක්ටර් ලෝස් ඉන්න ඉන්ද්‍ර විසනේ පොඩ්ඩක් අද කරගන්න ඕන. මම හයි කරලා තිබිලා ගලවපු හින්දා එහෙම වෙලා තියෙන්නේ. දැන් අපිට තියෙන්නේ හරියට හෝන් එක හෙල්ලෙන්නේ නැති වෙන්න බටස් වලින් මේවා ටෙස්ට් කරලා අපිට ඕන විදිහට හයි කරගන්න. අපි එකක් බලමු කොහොමද කරගන්නේ. I'm fighting inside. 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 Some days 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 I'm fighting inside. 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 Oh, I don't know. හරි අපේ වැඩේ ඉවරයි. එතකොට මේ විදිහට තමයි අවුට්පුට් එකනේ. මෙතන රිලේ එක හෝන් දෙක දෙපැත්තට හෝන් දෙක දෙපැත්තට දාලා වයර් ටික මේ විදිහට තමයි අරන් තියෙන්නේ රිලේ එකෙන්. එතකොට බ්‍රැකට් දෙක මේ විදිහට හයි කරලා තියෙනවා. රින් ලයින් එක මේ ආකාරයට, දන් ලයින් එක මේ විදිහට තමයි අරන් තියෙන්නේ. කේසින් එකක් දාලා. එතකොට සේෆ්ටි එකට හොඳයි. ඉතින් වැඩේ ඉවරයි. ඔය කට්ටිය දෙයක් ඉගෙන ගන්න නැති කියලා හිතනවා. ඉස්සරහට ගේන්න ඕන වීඩියෝස් මොනවද කියලා ඔය කට්ටිය බලෙන් කමෙන්ට් කරන්න. ප්‍රශ්න තිබ්බොත් අහන්න. එහෙනම් subscribe කරන්න අපේ channel එක. දිගටම අපිත් එක්ක රැඳෙන්න දාන වීඩියෝස් බලන්න.